ඔන්න අද විඩියෝ වාට අරන් ඇවිල්ලා තියෙනවා සුපිරියටම ඩේටා කෝල්ස් SMS වගේ ගොඩක් දේවල් නොමිලේබල බගන්න පුළන් ක්‍රමයක්. ඉතින් මේක වලංගුවෙන්වාට ඩයිලොක් සිම් ඇත් තියෙනවා නම් විතරයි. එහෙනම් වා ඩයිලොක් සිම් පරිභෝගිකයෙක් නම් මේ වීඩියෝ අවසන් වෙනකම් බලන්න කියලා ඉල්ලනවා. ඔයාලට හැමෝටම ඩේටා ලබා ගැනීමේ හැකියාවක් තියෙයි. ඉතින් වීඩියෝ යන්න කලින් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරාට පස්සේ ආපතේ මතෙන් bell button එක click කරලා ඕක කියලා දුන්නොත් මේ වගේ වටින වීඩියෝ කල්සින් දාපු ගමන් notification එක මාර්ගෙන් ඔයාලට ගෙනෙන්න හැකියාවක් තියෙනවා. හරි අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාගේ dial pad එක open කරගන්න. dial pad එක open කරගෙන මම මේ type කරලා තියෙන code එක ඔයා type කරන්න. #999# කියන code එක type කරලා ඔයා මේක call කරන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ තියෙන sim එකකින් මේක call කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේක dial වෙනවා. මේදර USSD කෝඩ් රනින් කියල පෙන්න්නවා වාට බලාගන්න පුළ මේ වගේ සිම්ස් වගේ තින මෙතන පෙන්න්න වගේ තියෙන නම්බර්ස් ටික ඉතින් මංවාට එකක් එක්සම්පල් එක දිරම් පෙන්න්න මම මෙන්න මෙතන දෙවනට තියෙනක දීලා මට තියෙන ඔෆර්ස් ගාන සහ මට මේ ලැබෙන්න තියෙන ටික බලාගන්න වට බලාගන්න පුළුවන් මෙන්න මේ විදිර පලිස් සිලෙක්ටන් ඔෆ එකක් කියලා ඇවිල්ල තියෙන ඉතින් මෙතන මට ඔෆ එකක් තියෙනවා මේ වෙලා ඉතින් වාට සමරට ඔෆ එකක් නැතිවෙන්න පුළුවන් වීඩියෝ හරියට බලන්න ඔෆ එකක් නැතිවෙන්න පුළුවන්වාට ඉති මේ ඔෆ එකක් තියෙනවාට බලාගන්න පුළන් ්‍රී සීට පහලවක කෑශ් බැක්යක් කම්බෙනෝ කියලා තියෙන මයි ඔපොස්වඩි ඉතින් වාට මේක එක දිලා සිලෙට් කරන්න පුළන් කෑශ් බැක්යක් ගන්න ඕනෙන වට බලපල එන්ජෝයි සීට පාල කෑශ් බැක් විතියෝ කපල් බ්ලාස්ට එක සියටනවයක් ක්‍රීලෝඩ් කර මේක කියලා තින්නේ එක සියටනවයක් ක්‍රීලෝඩ් කර සීට පහලවක කෑශ් බැක්යක් කම්බෙනෝ කියලා ඉතින් වාට මේ වගේ ඔෆර්ස් තියෙනවන ඇක්ටිවේට් කරන්න පුළුවන් ඉතින් මේක ඩේට හම්බෙන ජිබි අතලේ තිය ඒමම් වෙන වෙලාවලු තියෙනවා ඉතින් කලින් මම මේකෙන් වීඩියෝක් කරලා තියෙනවා ඉතින් අලුතින් වීඩියෝක් කරේ ඒ වීඩියෝගේ රිච් එක බෑලා තියෙන නිසා පොඩි දිනට ඒ වීඩියෝ පෙන්වන්නේ නැති නිසා ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් මම හිතනවා වාට මේ ඔෆර් එක ගන්න පුළුවන් වෙයි වාට වීඩියෝ එක පැහැදිලි වෙයි කියලා එන යාළුවනේ අද වීඩියෝෙන් සමුගන්නවා තව දවසක අලුත් වීඩියෝ එකක් හමු වෙමු ඔයාලට යාළුවන්ට බලන්න ෂෙයා කරන්න වීඩියෝ එක විඩියෝ ලයික් කරන්න තමත කරන්න ඔයාගේ වීඩියෝ ගැන අදහසක් කමෙන්ට් කරන්න ඔයාලට නොතේරුණු දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා තියන්න මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා එහෙනම් තව දවසක අලුත් වීඩියෝ එකක් හමු thank you වාට වීඩියෝ අවසන් වෙනකම්